පෞගේ දවස්වල අපේ රටේ අපි ගොඩාක් ආදරය කරපු પરම්පරා ගණනක් ආදරය කරපු අපේ දෙමව්පියෝ ආදරය කරපු අපි ආදරය කරපු ඊට පස්සේ අපේ ඊළඟ પરම්පරාව ආදරය කරන ආදරණීය කලා ශිල්පීන් දෙදෙනෙක් අපට අහිමි වුණා සම්පත් වෙන කෝන් ඒ වගේම අද දවසේදී අපි විශේෂයෙන් කතා බහ කරනවා සරත් චන්සරි මේ දෙදෙනා අපේ ශ්‍රේෂ්ඨයට අපට අහිමි වුණා ඉතින් ජාතික රූපවාහිනිය පිළිබඳව කතා බහ කිරීමේදී ඔවුන් දෙදෙනාම අප සමගම සමීපව කටයුතු කරපු අය 80 දශකයේ 1982 රූපවාහිනිය සංස්ථාව ආරම්භ කරපු දවසේ ඉඳලා මේ කලා ශිල්පීන් දිගින් දිගටම ඔවුන්ගේ කලා ජීවිතේ අපිත් එක්ක වැඩ කරපු අය ඉතින් ඒ නිසා අද නුගසවනේ සාමාන්‍ය විශේෂාංග වෙනස් කරලා මේ අවසාන පෑය භාගයේදී අපි අදහස් කළා මේ කලා ශිල්පීන්ට ගෞරවයක් වෙන විදිහේ කතා බහක් ගෙන එන්න ඒ සඳහා සුදුසුම පූජ්‍යලයන් දෙදෙනෙක් සුදුසුම දෙපළ මේ ස්ථානට අපි ආරාධනා කළා එකෙනෙක් ඔහු ගුරුවරයෙක් විදියට ආචාර්යවරයෙක් විදියට ගෝල බාලයන් දහස් ගණකට තමන්ගේ දායකත්වය ලබා දුන්න සුවිශේෂ ගුරුවරයෙක් ඔහු මෙතෙන්ට එන්න හේතුව තමයි ඔහු සරත් චන්සිර කියන සුවිශේෂ කලාකරුවාගෙත් පාසල් ගුරුවරයෙක් ලෙස කටයුතු කරපු පුද්ගලෙක් පසු කාලිනව ශාස්ත්‍රයේ එකට රංගනයේ නිරත වුණු පුද්ගලෙක් සරත් කුලංග අයබෝන අපට අයබෝන ඒ වගේම ලංකාවේ අද ඉන්න අග්‍රගන්නේ නිදහස්සාර නළුවෙක් මම නිදහස්සාර කියලා කියන්නේ මම දන්නේ රංගනයට එහෙම කියන්න පුළුවන් ද කියලා බොහොම ස්වභාවික පන්නේ රංගනයක් Tamanta මාවෙනික වෙච්ච ඒ වගේ මේ රංගනයේ ඔස්සේ ඕනෑම කෙනෙක් ආකර්ෂණය කරගන්න හැකියාවක් තියෙන විශිෂ්ටත්වයේ රංගන කුසලතාවයක් රසක් පෙන්නපු ඒ වගේම සරත් චන්ද්‍රසි සමග අර පණ වගේ ඉන්න යාළුවෝ කියලා කියන්නේ අන්න එහෙම මිතුරුකමක් තිබුණ සුවිශේෂ පුද්ගලෙ කුමාර් තිරමාදුර අයබෝන ඕන් දෙදෙනාත් එක්ක අපි කතා බහ කරන්න යනවා මං ඉස්සෙල්ලා කියපුවා අපි මේ සුවිශේෂ කලා දෙපළ අපට අහිමිවම ගැන මුලින් අපට පටන් ගමු සම්පත් අය ගැන සම්පත් තෙනකොන් කියලා කියන්නේ 80 දශකවල රූපණෙත් එක්ක වැඩ කරපු කෙනෙක් ඉතින් බොහෝ නිර්මාණ වලට දායක වුණා ඒ වගේම වේදිකාව ජයග්‍රහණය කළා මේ ඔක්කොමත් එක්ක ජනතාවට මොකද්ද සමීපකමක් තියෙන පුද්ගලෙක් හරිම සාමාන්‍ය නළුවෙකුට එහාගේ ලොකු හිනාවක් නේ පොඩි හිනාවක් දැම්මත් හරි ආදරයක් හිතන රංගන ශිල්පියෙක් ඉතින් මේ වගේ කෙනෙක් මේ වගේ වෙලාවක අපට අහිමිවීම සෑහෙන ලොකු පාඩුවක් මම හිතන්නේ මම පොඩි කාලේ ඉඳන්ම අවුරුදු 13 2014 ඉඳන්ම මම සොයිසාරම් දහම් පාසලේ නාට්‍ය තරඟයකට හිටියා ඒකදී ආර්.ආර්. සමරකෝණි දග්ල සිරිවර්ධන සම්පත් වෙන කෝණියාව මේ මිනිස්සු මණ්ඩලයේ මේ මිනිස්සු මණ්ඩල මිනිස්සු ඒ තුනන්ට වැරදිලා දන්නේ මම හොඳම නළුවා කරා හිතා වැරදිලා නේ හරි ගිහලා නේ දැන් ඔප්පු කරලා තියෙනවනේ දැන් ඒ සම්පත් අයියා එතන සිට ඉතින් මම කියනවා लांकीय वेदिका नाट्य कला लोकेट अमेरिका यूरोपेट गिनियन संपूर्ण दायक संपत्दायक संपत्ते ओह तम ओह एक लीड ओ गेम पास अभी एक करपुदे लोकम सील देना बलंगिन्या भूमि स्तुति संपत्ति लोकटम अभी नाट्यकला बलंगन कुलांग सहन संपत्ति नोवे ओगे विशेष संपत्दायक वेदिकावे रूपवाणी सह सिनेमावे विनत् अंश सदा विशेषांग अनुषांगी कला सदा මේ ඔහුට තිබුණා මනාව පරිචයක් වේදිකා පසුතල නිර්මාණ සහ මේ විශේෂම චිත්‍රපටි වල කලා අධ්‍යක්ෂණය පිළිබඳව එතුමාට මා පුදුමාකාර විදිහේ දැනුමක් තිබුණා එහෙන් ඔහු මදන උපරිම ප්‍රයෝජනෙ ගත්තා ඒ වගේම තමයි සංගීතය මේ වෙනු කවුරුත් මම හිතන් දන්නේ නැහැ එතුමා ලොකු දායකත්වයක් දැරුවා හුඟක් අපේ මේ වේදිකා නාට්‍ය ගීත ඔහු තමයි මුලින්ම මේ මේ මේවා සංරක්ෂණය කරන්න ඕනේ කියලා මේ මේවා මේ මේ නැවත පටිගත කරලා එයා බාහිරයේ තිබුණා ගොඩාක් වේදිකා නාට්‍ය ගීත ඒක ඉතාවම මම වේදිකාවේ සංගීත අධ්‍යක්ෂකවරේ නිසා මම මට ඒක ගොඩක් දැනෙනවා ඇත්තෙම වේදිකා නාට්‍ය ගීත සාමාන්‍ය සරල ගීත චිත්‍රපට ගීත වගේ නෙමෙයි ඒක වෙනස් මාර්ගයක ඒ සඳහා ඔහු ගත්ත ඒ පේවර මම හිතන්නේ අගේ කළ යුතු වෙන්නේ ඔව් ඉතින් මේ ඒ වගේ කලාකරුවන් අපිට අහිමිව පහඩුවක් වගේම රංගන ශිල්පියෙක් විදියට
වේදිකාව අතික්‍රමණය කළ සැබවින්ම වේදිකාවේ යන්න පුළුවන් ඉහළටම ගියා. අනිත් ක්ෂේත්‍රයන්ගේ අපේ රට ප්‍රමාණවත් පරිදි ඔහුගෙන් ප්‍රයෝජනයක් ගත්තා කියලා හිතනවා. ඒක මේ රටේ ප්‍රශ්නයක් නේ. රටේ තියෙනවා ලොකු ප්‍රශ්නයක් කියන්නේ වෙන්න ඕන දේ නෙමෙයි කියන්නේ ඉතින් ඒක අපි අදටත් අත්විඳලා ඉවරයි. ඒ ගැන අපි කතා නොකරමු. මේ සම්පත්තයක ඊට වඩා සම්පත් ගන්න තිබුණා. ඉතින් එයාගේ බිරිඳ රත්නක් රත්නලාගේ දැන් පුතා මංජිතියත් අපිත් එක්ක රඟපාන මාර වැඩක් වුණේ මංජිත මාත් එක්ක රඟපාන මගේ පුතාගේ චරිතෙත් මට කිව්වේ නැහැ සම්පත්තයක පුතා කියලා. ඕ දැන් සෑහෙන දවස් ගාණක් රඟපානනේ මම දන්නේ නැහැ. ඉතියාල පුරුදු කරලා තියෙන විදිය දැක්ක කියන්න එපා සම්පත්තයක පුතා කියලා කිව්වේ නැහැ මට. ඒ කියන්නේ ඒවා පාවිච්චි කරලා ප්‍රයෝජන ගන්න නෑ නෑ යාට මොනවත් තිබුණේ නැහැ. ඉතින් එහෙම හරි විනයක් ඇදිච්ච ෆැමිලි එකක් ඉතින්. ඉතින් අපිට එකම දේ ඉතින් මම මේ වචන නිසා දරුණු වචනයක් රට වනසන කට්ටිය ඉන්නවා රට සනසන කට්ටිය මැරලා යනවා ඒක පොඩි ප්‍රශ්නයක් ඒක මගේ හිතේ ප්‍රශ්නයක් ඒක මම මුතිතන් මේ සරත් චන්ද්‍රි ගැන කතා කරත් අපිට හිටපු බොහොම ශ්‍රේෂ්ඨ නළුවෙක් ඒ වගේම ආපහු කියද්දී රූපහාණියත් එක්ක පුදුම සමීප සම්බන්ධතාවක් අපේ යාතික රූපහාණි නාට්‍යංශත් එක්ක බොහොම එකට බද්ධ වෙලා වැඩ කරපු කෙනෙක් ඔහුගේ තියෙන රංගන ජීවිතය යන ඉස්සරලා ඔහු මිනිසෙක් විදියට පුදුම විදියට තව කෙනෙක්ට සරලව සමීප වීමට හැකියාව තියෙන කෙනෙක්. හැබැයි ඒක අපේ මිත්‍රයාගෙන් අහන්න තියාගමු. ඊට කලින් මං කැමති යන්න පහසල් ජීවිතයට. මොකද සරත් චන්ද්‍රසිරි කියන කලාකරුවාගෙන අපි කතා කරන්නේ. හැබැයි ඊට කලින් ඔහු පහසල් ජීවිතයේ ඉන්න දඟකාර තරුණයෙක් කාලේ ඔබට මුණ ගැහුණා. ඔබ ළඟට ඉගෙන ගන්න ආව නැත්නම් ඔබගේ පාසලේ ඉගෙන ගත්තා. ඇල්බර්ට් අයින්ස්ටයින් කියලා කියන්නේ විසුනේ සත්වාසීට තාම ශ්‍රේෂ්ඨතම පුද්ගලයෙක්නේ. ඔහුව වරක් පන්තියෙන් එළවුණා නේ. පන්ති කාමරය තුළ අධ්‍යාපනය මම අදටත් මට ලොකු ප්‍රශ්නයක්. මේ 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 ඉගැන්වීමේ සහ ඉගැන්වන ක්‍රමය තුළ සරත්ට කවදාකවත් පන්ති ඉන්න පුළුවන් කමක් තිබුණ කෙනෙක් නෙවෙයි. සරත් ඇත්තටම ඒ කොටු රාමුවෙන් එයා පැනලා ගිහිල්ලා මේ මේ පන්ති කාමරෙන් පිටදී තමයි ඔහු ඉගෙන ගත්තේ සැහෙන දේ ගොඩක් දේවල්. මම තරුණයෙක්ව ඉන්න කාලේ 80 දී දෙවෙනි මේ දෙවෙනි පාසල වශයෙන් මම යනවා බෞද්ධ ආලෝක විද්‍යාලයට පාන්දුරේ වැයකට. එතකොට ශ්‍රී සුමංගල කොලෙජ් එකක්නේ. ඒ කොලෙජ් එකේ ඉඳලා ළමෙක් එනවා බෞද්ධ ආලෝකේ. ඉතින් එතනත් මහා විකෘතියන්නේ. මම මේ කියන්නේ ජාතික බෞද්ධ ආලෝක විද්‍යාලයේ දැන් ජාතික පාසලක් ඉතාම ඉහළ මට්ටමක තියෙන පාසලක්. නමුත් පාසල් දෙක අරන් බැලුවම සුමංගලයේ උඩින් පොඩක් උඩින් තියෙනවනේ. දැන් මෙතෙක් කිලා අතන්ට යනවා මිසක් එතෙක් කිලා මෙතන්ට එන්නේ නැහැ. ඒ නිසාම තමයි ඔහුට මේ මගේ විවරුනේ මාවත් හම්බුනේ මොන ගැහුවද? අවදාකත් පන්ති ඉන්නේ නැහැ. නමුත් පන්තින් පිට සංස්කෘතික වැඩසටහන් වලදී හරි ඉහෙලින් මේ ඉන්නවා. මට හොඳම අවස්ථාව මතකයි කුමාර්තුංග මුණදාස මහත්තයාගේ උත්සවයක් වෙලාවේදී අනිත් ඔක්කොම ගීත ගායනා කරනවා, කවි ගායනා කරනවා, දේශන කියනවා. මෙයා ඇඹරි ඉන්නවා. ඇවිල්ලා මට කිව්වා සර් මට මුකුත් නැද්ද කියලා. මං කිව්වා මෙහෙම තියෙනවා එකක් මේ නැෂනල් එකක් තියෙනවා. මේ කුමාර්තුංග මහත්තය ඉදිරියට එන්න පුළුවන් දෙයක් නැහැ නෑ එන්නම් කිව්වා. මං කිව්වා ඇහැ පොඩ්ඩක් වපරයි කුමාර්තුංග මුන්ද සාමං ඒකත් කරගන්නම් කිව්වා. පස්සේ කිව්වා මෙහෙමයි දැන් ඔක්කොම හරි. හෙටදී තියෙන්නේ වැඩි මම ලියලා දෙන්නම් එයාගේ විස්තරය. මම තමයි කුමාර්තුංග මුන්දාස. මම උපන්නේ මාතර රත්ගවගේ කියලා බයෝඩේට එක දුන්නා. පස්සෙන් දුටි ඇවිල්ලා මේ ෂෝක් එකට කරේ. එයා ලියපු පොත්පත් ලියපු හැටි එයා හදපු හෙලහුලේ විස්තර ඔක්කොම එක කිව්වා. ඒක නබතම දුන්නේ නැති විස්තර පවා. ඕ ඒක ඒ ටික කිව්වා. ඔය ටික පන්ති කාමරේ උගන්නන ගියන ජීවිතේ කරගන්න. මං කියන්නේ මේ ආසතනින් ඉපයි යන්න. අදරත් දැන් ඔහු ජීවිතුන් අතර නැහැ. මම ජීවිතුන් අතර ඉන්න කාලේදී මම ඔක මතක් කරාම මට තාමත් මතකයි ඒ ටික කියලා ඒ ටික කිව්වා. ඉතින් අන්න ඒ වගේ මේ මං කියන්නේ මේ කොහොමත් පන්ති කාමරේ හිටියේ නැහැ. අකුරුත් කැතයි. හැබැයි ලස්සන හදවතක් තිබුච්ච කෙනෙක් තමයි ඔහු. ඔහු වචනේ පරිසමාප්තාර්ථයෙන්ම මුල මැද අග හොඳට මතක තියෙන කෙනෙක්. ඒ වගේම තමයි මේ පුංචි කාලේ මම හිතන්නේ බොහොම තරුණ කාලේ ළමා නාට්‍ය වලට සම්බන්ධ වෙලා සම්මාන දිනාගෙන ඒ වගේ කාලෙකත් තිබුණානේ. 1979 දී පද්මසිරි ෆෙනෑන්ඩු අපේ රූපවාහිනී සංස්ථාවේ හිටපු මේ දෙවිස්රාමික ළමා හන්සේ ප්‍රධානී. එතුමා මේ
කරා ඩෝන් පටෝන් කියලා නාට්‍යයක්. ඒක රාජ ළමා නාට්‍ය වලදී හොඳම නළුව වෙනවා. ඒතකොට ඔහුට 1979 ඉදී තමයි මේ පින්තූරනේ. මේකේ ඉන්න ඔයා පේන්නේ නැහැ. අර මේ අයිනින් ඉන්නේ එයා තමයි. බොහොම පොඩි ළමයෙක් නේ. මේ හොඳම නළුව දෙන්නෙකුට හම්බුණා. එක්කෙනෙක් තමයි සරත් චන්සිරි, අනිත් එක්කෙනා රවින්ද්‍ර යසස්. ඔය වයසේම හම්බුණා. ඉතින් එතනින් ආපු ගැම්ම ඊට පස්සේ අපිත් එක්ක සම්බන්ධ වෙලා ඒ බෞද්ධාලෝක විද්‍යාලයේ 1983 වසරේ හොඳම පාඩශාලාන්තර නාට්‍ය බවට පත් වුණ සාමරාජ්‍ය කියලා එකක්. ඒකෙත් ප්‍රධාන නළුව වුණේ සරත් චන්සිරි. ඒ ඊට පස්සේ මාත් එක්ක යන හොරණ නාට්‍ය කණ්ඩායමට ඔය අබුද්දස්ස කෝලම රාජ කපුර වලට සම්බන්ධ වෙනවා. ඊට පස්සේ අයි යන්න ඕනේ නෑ. නිකන් මාළුව ගඟට දැම්මා වගේ තමයි. අපි ගිහලා මොන්ඩිසෝරි වගේ එක්කන් යන්න ඕනේ නෑ. එයාට අවශ්‍ය කරන දේ ලස්සනට මාළුව වගේ පීනල ගියා. එයාට ඕන දේ විදිහට. ඊට පස්සේ මනෝරත් ගැලත් මනෝරත් මහත්තයා අන්දරිලා නාට්‍ය කරනකොට මට එන්නේ කිව්වා. මම ගියා. දැන් මම මාත් එක්ක මෙයාත් ගියා. සරත් චන්සිරි නැවතුණා. මම මේ මේ එතන හිටියා. මම ආවා. මමට සම්බන්ධ වෙන්න බැරුණ එක දිගටම. හැබැයි සරත් චන්සිරිගේ දිගටම ගිහලා ගුරුතරුයි තමයි සරත් චන්සිරිගේ හොඳම රංගනයේ දේ. ඔහු අර අන්තිමට අර සාක්‍රින් අර විස්කිරින් යන එයාගේ මුළු ජීවිතයම තමයි තිබුණේ එතන. ඒ එයාගේ සැබෑ ජීවිතේ. 60 කඳුළු වෙන කතන්දරය. 60 කඳුළු වෙන කතාව. බොහොම දුකෙන් හැදිච්ච. මම හැදෙව්වා. බොහොම දුකෙන් හැදිච්ච කෙනෙක්. පොඩි කාලේ ඉඳන්ම ලොකු දරිද්‍රතාවයෙන් තිබුණා. නමුත් දැන් මේ වෙනකොට ගෙදර ගිහිල්ලා බලන්න පුදුමාකාර සෙනඟක් එනවා. පෙරේද ඉඳලා. ඒ පළාතම මේ අවමංගල්‍ය සිරියක් කරන් දෙන හැම අපිට මහජන සෞඛ්‍ය පරීක්ෂකතුමා ඇවිල්ලා බීම දෙන්න එපා, කැම දෙන්න එපා, ඒක පොඩ්ඩක් නවත්තන්න කියලා. අපි ගෙදර එහෙම කෙරෙන්නේ නැහැ. නමුත් පාර දිගටම දන්සලා දාලා වගේ එක එක ගෙවල් වලින් ඒ මිනිස්සුන්ට ඉන්න බෑ. ඒ මිනිස්සු සංග්‍රහ කරන තමන්ට පුළුවන් හැටියට. ඒ වගේම තමයි සරත් කවදාකවත් මම නම් අහලා නැහැ අපේ කලා ශාස්ත්‍රය තුළ කිසිම කෙනෙක් හිත රිද්දුවයි කියලා. හැමදේම සුහදව ප්‍රශ්න පුදුම සමහරට මට ගැටලු ඇතුණා මම එයාගෙන් අහනවා. එන්නේම තත්යකට ආවේ සරත් ඇවිල්ලා බොහොම රංගනේ ආරම්භ බැලුවොත් එයාගේ රූපේ ඒව ආපහු කොට කියන්නේ රීප්ලේස් කරන්න බෑ. නෑ බෑ බෑ. ඒ චරිත නැතුණා නැතුණ දැන් සම්පත් වෙන්න කොන් නැතුණා නැතුණ සම්පත් වගේ කෙනෙක් ආපහු හදන්න බෑ. ආදේශකයන් හොයන්න බෑ. ආදේශකයන් හොයන්න බෑ. සරත් චන්ද්‍රික කියන ආදේශකේ හොයන්නම බෑ. මේ මේ පහුගිය දවස්වල අර වසන්ත කුසලාන මේ ටෙල් නාට්‍ය නැවත විකාශනය වුණා. ඒකේ උහු රංගපාපු ආකාරය මම හිතන්නේ මම වසන්ත කුසලානේ බලන්න පුළුවන් ඇති අපිට. පෙරම්බුලගේ චරිතය බොහොම අතිශය ජනප්‍රිය චරිතයක්. ඔව් ඒ චරිතයත් ඉතම අපි ඒ වගේ දේවල් ඔය බලන්නේ එක තැනක එයා මොකක් හරි චරිතයක් කරුණට එකක් හදා ගන්න ඔය කොණ්ඩේ පිරින විදිහක්. එතකොට මේ කුමාරය දැන් ඔයත් එක්ක මිත්‍රෙක් විදිහට ආශ්‍රය කරේ නළුවෙක් තමයි. හැබැයි රංගන ශිල්පියෙකුට වඩා මිතුරුකම අර වෙන් කරන්න බැරි මිතුරුකමක් තියෙනවා ඔබ දෙදෙනා අතර. ඉතින් ඒ මිතුරුකමත් එක්ක අපි ඔබේ මිත්‍රශීලී ස්වභාවය ගැන කතා කරමු. මට මෙයාව හම්බ වෙන්නේ මට 1987 දී ලීලානන්ද ගජනායකගේ මේ කෙටිනාට්‍ය උළෙලකදී එයාගේ කෙටිනාට්‍ය ගුත්ති ආරංගපාන මාතකපාන අපි දැන් නම් සම්මාන කියනවා අපිට දැන් මහලු දෙයක් නෙමෙයිනේ. ඒ කාලේ තින් තරුණ කාලේ සම්මානයක් ගන්න පුළුවන් එයත් රංගපෑව නාට්‍යක මාතකපෑව මේක හොඳම නළුව වුණා කියන්නේ මට හරි ඉරිසියක්. මෙයා හොඳම නළුව වුණේ නේද මමත් රංගපාන. ඔය කොයි කාලේ වගේද 87 ලීලානන්ද ගජනායන සර්සවිස් සම්මාන කියලා උත්සවයක් තිබුණා. එතකොට මෙයා හොඳම නළුව වුණා. එතකොට මට හරි ඉරිසියයි. අපි දැන් නම් ඉතින් කවුරු සම්මාන ගත්තත් අපිට වැඩකුත් නැහැ. සම්මාන කියනවා නිකන් මෙලෝරාවක් නැති දෙයක් තත් වෙනවා. ඉතින් ලොක්කා වුණා. එතන ඊට පස්සේ විල් බෙදිනා නම කියලා පරාක්‍රම නිලල දෙන්නට එක්ක. ඒක වෙන නමක් එක. එතකොට ලොක්කාගේ අතින් යම්කිසි වරදක් වුණා මේ කලා අධ්‍යක්ෂකවරයා දීපු තුවක්කුවකින් වෙඩිලපත් වුණා. එකෙන් කෙනෙක් මිය ගියා. සරායගෙන හරිම වේදනාවකින් සෑහෙන දුකින් හිටියා. يعني ඒක කරේ කලා අධ්‍යක්ෂකවරයෙක් මේ ඇත්ත උණ්ඩයක් දාලා දීලා ඒකෙන් උනේ. ඒ සිද්ධිය ලංකාව කවුරුත් දන්න සිද්ධියක්. ඒකයි මම කිව්වේ. ඉතින් ඔහොමනේ අපි දෙන්න යාළු වෙලා අද වෙනකොට මං එක දෙයක් වාට ගෙනෝ මේ ජාතික රූපවාහිනියේ හදවත රත්තරන් ජෝති කියලා කිව්වේ ගායකන ලෝකෙ කිසි කෙනෙක්ට කිව්වේ නැහැ. ඒකේ ජෝති පාලට හැදුවේ
ජනතාව මාධ්‍යත් නෙමෙයි හැදුවේ ඔව් සිනමා ශක්තිති කියලා හරි නිලි රජින කියලා හරි අපි මාධ්‍යෙන් හැදුවා නේ මම කියන්නේ ජනතාව හැදුවා හදවත රත්තරන් ජෝති කියලා නේද මේ නා රංගන ක්ෂේත්‍රයේ හදවත රත්තරන් සරා තමයි මේ මේක නවත්තන්න බෑ නේද ඔහුගේ හදවත රත්තරන් කොච්චරද කියනවනම් ධර්ම යුද්ධ චිත්‍රපටයේද ඉන්දියානු අධ්‍යක්ෂකවරු මේ ඡායාරූප ගෙනල්ල බැලලා දින මට ඊපස්සේ ආ කිව්වේ මේ ඇවිල්ලා මේ කියනවා මම යාව තෝරගත්ත මම පොලිසිය නිලධාරී රංග ඔ චරිතය යාව තෝරගෙන ඉන්නලා තියෙන මූණ දැකලා කොහමද ලංකාවට ආවද මෙයා ටික කොටයිනේ පස්සේ කොහමhari මට කීක හිටියා මචං ඉන්දියන් ෆිල්ම් එකක් ආවම අරු මචං අරු මට නම් ලොකු මුදලකුත් එනවා මචං මාරයි කියලා ඉතින් මම කොහම අරු මරු කරගන්නේ කියලා පස්සේ මට මොන්නේ මට කෝලයක් නමයි කියලා මේ චරිතය දැන් චරිතය එහාට එනවා කියලා දැන් මට කො මචං මෙච්චර මුදලකුත් එනවා මචං මේ දවස්වල මරු කියලා හිටියා ඔන්න ඊට පස්සේ මට ආවා මං බැලුවා මං කව මට කතා කරන්න එන්න මං බලනට ඒ චරිතයට මාව සෙට් මාව අරගෙන ඉන්දියානු මම ගියා ඉන්ටුවකට මං දන්නේ නැහැ මේ කතන්දරේ මොන්න මට හම්බුණා මං බැලුවා දැන් මේක මාත් එක්ක කතා කරගෙන මං කව සරම්බයි පයි කියනවනම් බොනේ ඕ බජන් මට දීපු මං කව හරි මම යන්නේ මම මේක බෑයි කියනවා බෑයි කියනවා බබලයා ඔබ මට වචනයක් කියන්න කියලා කිව්වා යාලු දෙන්නනේ ඉස්සුද බන්දේ ඔබ බෑයි කොත්තු මොක වෙන එකෙක් කරනවනේ හරිද හරිම සරලව ගිහින් දෙන්නටම නෑනේ ඔව් දෙන්නනම ඔබ කරාන් කිව්වා ඔයා විශ්වාස කරන්න හිරු දෙරණ සිග්නීස් ජනාධිපති සරසවි සම්මාන වල පහේම හොඳම සහාය නළුවා නිර්දේශිත වුණා මං හතරකම බෙස් සපෝටින් ඇක්ට් එක ගත්තා ඒ ෆිල්ම් එකට මට එකම දේ එක සම්මාන වලකටත් මට යන්න බැරි වුණා මම එක්ක පිටරට ඕස්ට්‍රේලියාව රට ගිහින් අපේ දුව ගිහලා ගත්තේ මෝ ගිහලා අප්පුඩි ගෙව්වනේ මං වෙනුවෙන් එහෙම කරන්න බෑනේ බෑනේ ඒ හදවත රත්තරන් නැද්ද වෙන කෙනෙක් කරනවත් මට එකක් හම්බෙච්ච චරිතයක් ඌ හැබැයි සම්මාන වල පහම ඌ මට කියනවා ඒක මම උඹටම තමයි හරියන්නේ ඔබ සම්බෝධනම කරා කියලා එහෙනම් අපිට මේ වේදනාවල් තියෙනවා මම හැම වෙලාවෙම මම මේ දවස් ටික අතිශය වේදනාවකින් මම ඒක ලෝකෙට පෙන්නන්නේ නැහැ. හැබැයි එකාතකින් සරා එකාතකින් මං කියනවා එයාගේ අවසාන මොහොත දැක්කේ මායිමයි විතරයි. ඒ කියන්නේ හොරණ හොස්පිටල් එකේ යා ඉන්න මොහොත දැක්කේ අපි දෙන්න විතරයි. බොරුද? කලාකරු හැටියට අපි දෙන්න ආවේ මට මීරව ටක්ගල යන්න කියලා. අපි එතන කොළඹට ට්‍රාන්ස්ෆර් කරා ડોක්ටර් හරිතාලුත්ගේ අත්තරම කලාකරුන්ට හරි ආදරේ. බොහොම ඉක්මනින් කොළඹ දැක්කා අපිටත් කියලා මේ සියලු සිද්ධි මායිමයි තමයි දන්නේ. ඉතින් ඒ සහෝදරේ අන්තිම මොහොතේ මම එයා කකුල් දෙක අල්ලලා ඉම්බා. මට ඉති වෙන කරන්න දෙයක් නැහැ. මං එයාත් එක්ක පොඩ්ඩක් තරහයි. මොකද මේ කතාව කරන්න ඕනේ මගේ මරණය වෙනුවෙන් එයා මිසක්ක. හරි? අයි මට එයා වෙන්නේ නැහැ. මං එයාත් එක්ක තරහයි ඒකයි. මොකද මම බොහොම ඉක්මනින් යන්න ගියා කියන්නේ. මම දවස් දෙක තුනක් ස්පිරිතාලේ මගේ ඇඳ ළඟ දවස් දෙකක් හිටියා. මං සනීප වෙනකම් රැලි වෙනකම් මගේ උණ ගත්තම තෙමතෙම ඊට යාළුවනේ ඔය හා දියාත් එක්ක මං තරහයි එයායි කලින් ගියේ කියන වේදනාව මට තියෙනවා ඒ කියන්නේ මං ඒක කියන්නේ කිසිම මිනිහෙකුගේ හිතක් රෙද්දුවේ නැහැ අවන්ත වෙනම එයායි හැබැයි එයාගේ ආభాෂය නොබිරලා අපිටත් ආවා කේන්ති ගන්න එපා මං විසදිකට කේන්ති ගන්න එපා මොකක්වත් තරහ වෙන්න එපා අධ්‍යක්ෂක කෂි මෙහෙම ඉන්න කියලා යුගන්නන්න මෙතුමගේ උපදේශුත් ලැබිලා ඇතින මෙයාගේ ගුරුවරයෙක් නේද මෙයත් එහෙම තමයි බොරු කියන්නන්නේ කුලංගස ඉන්නක තාම මම් මලේනේ නෑ මම මලේනේ මං කියන්නේ ඒ උපදේශ අපි ශේෂ්ත්‍රයේ ඉතින් හොඳම යාළුවා ගියා මම එක වචනයක් හැම වෙලාවෙම කියන සරච්චන්ද්‍ර මහත්තයා සිංහබව පොතේ සටහන් කරපු වචනේ සුනේත්‍රාට කියලා දීනේ නේද ඔබත් දුරුව ගිය කල නියමයේ ලෙසට දමා යන්න බැරි කිසිවක් නැත මේ මට. මේ මතයා මට ආ යන්න. ඉතින් යන්න බෑ වැටෙන්න මෙහාට. මේ අසනිවැසි දර්ශන පෙළක්. මම නරකම නිය කියන්න දෙපා. කරුණා කරලා බහිනව එළියට. මොකද මොනවද මේ දුඩොන්නේ? සිතියක් කතා කරන්න උඹනවා
මං හැමදේම දන්නවා. මෙම්බර් මහත්තයත් මේ වර්ණිත වගේ කවුද තමුසු එව්වේ? පලයන් මිනිහෝ යන්න. තමුසු මතක තියාගන්න. සරතය දැන් මේ ඔහු නළුවෙක් ලෙස මාදරිස්සේ ඔහුට ආකර්ෂණය වෙන හේතුව තමයි කිතන ස්වභාවික ස්වරූපය. එහෙම නැත්නම් අර මොම නිදහස් ස්වරූපය රංගන ශිල්පියෙක් විදියට. දැන් ඔය රංගපාන බලන් හිටියම කාටවත් හිතෙන්නේ නැහැ රංගපානවයි කියලා. ඉතින් මේ ස්වරූපය කොහොමද ඔහුට ලැබුණේ? කියන්නේ පුංචි කාලේ තිබ්බ දෙයක්ද නැත්නම් ඔහු ඉගෙනගෙන ප්‍රගුණ කරපු දෙයක්ද? මෙහෙම කොහොමත් පොඩි කාලේ ඉඳලා මෙයාගේ ඒ ඇඟේ අවශ්‍යකරන්නේ කුසලතාවයේ තිබුණා. දැන් මේ විකාශනය වෙච්ච රූපහානි ඒ කොටසෙත් බලන්න එයා දෙබස් උච්චාරණය කරන හැටි හරි ලස්සනට ඒ ටෝන්ස් මාරු කරනවා. ඉතින් ඒක නළුවෙක් විසින් තියාගන්න ඕන හොඳ දෙයක් තමයි ඒක. මම හිතන්නේ මොනව කරද්ද අපි හිතමු මම සලකන්නේ කලාකරුවෙක් සහ කලා ශිල්පියෙක් කියලා කියන්නේ දෙන්නේ කියලා. කලා ශිල්පියෝ ඉන්නවා. උපත්ති ශක්්‍යතාවය නිසා අපිට රඟපාන්න පුළුවන්, සින්දු කියන්න පුළුවන්, මේ චිත්‍ර අඳින්න පුළුවන්. ඒ කලා ශිල්පියෝ උපන් හැකියාව කලාකරුවෙක් කියලා කියන්නේ ඊට එහා ගිය මානව දයාව පිරිච්ච කෙනෙක්. මේ රටට ආදරය කරන ඕන, ගහකොළට ආදරය කරන ඕන, සතා සිපාවට සහ තමාගේ හිත මිත්‍රයන්ට ආදරය කරන ඕන. ඒක හොඳටම සරද්දී තිබුණා. මේ ඊයේ පෙරේද දවස් දෙකේම එතන තමයි මම හිටියේ. මට ඊයේ හන්දෑව දෙකට තුන්ට විතර එක පුද්ගලයෙක් මුණ ගැහුණා. එයා බොහොම ඈත ඉඳලා ඇවිල්ලා තිබුණේ. ඇවිල්ලා මම ගෞරව දක්වලා සැහෙන වෙලාව මුණත් බලගෙන ඉඳලා මගේ ළඟට ඇවිල්ලා මේ මම මේ කියන්නේ නැති කතාව මම මේ කියන්නේ මට ඉන්න බෑ මේක ආරංචුනේ හැටි මම මේ ආවේ එකයි කියලා යට මොකද කුරුණෑගල හෝ වගේ පැත්තක රාජකපුර නාට්‍ය තියෙන වෙලාවේ ගියේ වෙලාවේ මෙයාගේ මේ මනුස්සයාට මුදල් අමාරුකමක් තිබිලා තියෙනවා රුපියල් 1000ක් හරි 1500ක් හරි වගේ ගාන මේ 1980 ගණන නැහැ 91 92 විතර කතාවක් මේ. ඒ මනුස්සයා කියලා දෙනවා සරට්ට මේ මට මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා කියලා අඳුරන්නේවත් නැහැ. මෙයාගේ පඩි පැකට් එක ආව හැටි ආ ඒක එහෙම දීලා ඉල්ල තිබුණා. දැන් මේක කොහෙවත් සඳහන් වෙන්නේ නැහැ. දැන් එයා කිව්ව මං මේ ආවේ ඒ මට gedere ඉන්න බෑ කිව්වා. දැන් මේ අඩු ගන්න මේ මූණ දකින්න නැතුව ඉන්න බෑ කිව්වා. එහෙන්ද ඒක ආවේ. එයාගේ මම හිතන්නේ ඒ කාලේ වල ගෙවන්නේ තොන්න ඔය ගණන්. ඔව්. ඒක ලොකු ගණක් ඔක හැබැයි. ලොකු ගණක් සහ මේ මම හිතන්නේ පඩි පැකට් එකේම දීලාද කොහෙද මම හිතන හැටි. ඒක හරීම මේ එහෙම කිව්වම මටත් මාරු විදිහට ෂොක් වුණා. මම ඊ දවසේම මිනිහ බැලුවේ නෑ. මම හිතන්නේ කුමාර තිරිමාදුර මිනිහ බැලුවේම නෑ. අපිට බලන්න බෑ මේ මූණ. මේ මොකද අපිව කරේ තියන් යන්න ඕන කට්ටියට. දැන් අද හන්දෑවේ දෙක වෙනකොට අපි කටයුතු කරන්න බලාපොරොත්තු වෙන මම මේ පණිවිඩයක් දෙන්නම්. අද සවස 3ට අපි උත්සව සභාව ආරම්භ කරනවා. 3:00 විතර වෙනකොට ඉවර කරලා 4ට මිනිහ ගෙදරින් ආදාහනය සඳහා පිටත් වෙනවා. සෑහෙන පිරිසක් ඒවි මේ මොනවද නිරෝධාන කටයුතුත් එක්කම රැඳිලා මේ ඒ අවශ්‍යන් කටයුතු කරන්න කියලා අපි ඉල්ලන දේ. ඒ වගේම මෙයාසදී ස්තුතිවන්ත වෙන්න ඕන සංස්කෘතික දෙපාර්තමේන්තුවට. ඒ ආරංචිවරුන් සෑනින් ඒ අධ්‍යක්ෂකතුමිය ගෙදරටම ඇවිල්ලා ඒ කරන්න ඕන යුතුකම් ටික ඔක්කොම කරලා ගියා. ඒ තුමිය ඇතුළු සියලුම මේ වෙනකොට ශෝක ප්‍රකාශ කර සහ උදව් උපකාර කර මැති ඇමතිවරු සිවිල් ජනතාව සියලුම දෙනාට ස්තුතිවන්ත වෙනවා. ජාතික රූපවාහිනී මට මේ අවස්ථාවේ කියන්න ඕනින්ද පුදුමාකාර විදිහට සෙනගක් මම විජේනන්සිරි ගියා භාවයෙන් පස්සේ දෙකපු ලොකු සෙනගක් එනවා. කුමාරය අවසන් වශයෙන් මේ වගේ දේවල් වලින් අපේ ශ්‍රේෂ්ඨට අපි කාවත් විචනය නොකර අපි කියමු මේ වගේ ඔස්සේ අපිට ගොඩක් පාඩම් ඉගෙන ගන්න තියෙනවා. ඔව් මේ අභාවයෙන් අපිට ඉගෙන ගන්න තියෙන පාඩම් මොකද්ද? සමස්ත ශ්‍රේෂ්ඨයට සමස්ත ශ්‍රේෂ්ඨ මෙහෙමයි. මම බුදුරහමතුන්ගේ ධර්මයේ හොඳට මේතුමගේ පොත් මේතුම ගොඩක් පොත්පත් දෙනවා අපිට කියවන්න. මරණය කියන එක අපි සියල්ල අනිත්‍යයි. කොහොම කොයි වෙලාවෙ කොයි වෙලාවෙ යනවද කියලා අපි දන්නේ නැහැ. උන්වහන්සේ තථාගතයන් වහන්සේටත් කොන්දේ අමාරුවක් තිබිලා තියෙනවා. තථාගතයන්
එසේ අමාරුවක් තිබිලා තිනවා. ඉතින් ලෙඩ දුක් අරවා මේ අපිට එනවා. නමුත් මම හැම වෙලාවෙම කියන්නේ මම මේක අද ප්‍රසිද්ධියත් කියනවා. සරා මගේ මිත්‍රයා තමයි. එයාගේ යම් යම් පොඩි පොඩි අසනීප එනකොට ඒ වෛද්‍යවරුන්ගේ උපදෙස් එයා පැටුවේ නැහැ. මම මේක කෙලින් කියනවා. ඒක සර්ට් ඕක වුණනම් කියයි. ඉතින් අපිටත් අසනීපයක් කියන්න බලන වෛද්‍යවරු කියන්නේ දෙවිවරු වගේ જાතියක් නේ. එයාලගේ උපදෙස් මෙයා පැටුවේ නැහැ. මම ඒක ප්‍රසිද්ධියක් කියනවා ඒක. මම ඉදකට යත්තක තරහ එකයි. නියම කරපු බෙහෙත් ටික බිව්වනම් මෙහෙම වෙන්නේ නැහැ. ඉතින් මම හිතන්නේ ඒකත් හොඳ පණිවිඩයක්. මේ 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 වෛද්‍ය උපදේශ අනුව ඒක තව තව ආලය ජීවත් වෙන තිබුණා. අවුරුදු 57යි. සා මම මේකේ විශේෂම කියනවා. එයා යද්බරු කියලා හොරණ හොස්පිටල් එකට මම නම් අදටත් කියන්නේ අපමණ උත්සාහ සිනිබුන ඕල්ම ජාතික රෝහලට යන්න. ජාතික රෝහලේ යම් කිසි වටමක් තියෙන අපි තාම අපි අසරණ නැහැ. එයා හොරණ හොස්පිටල්ෙදී එතන අම්මම එතන ගියාම තමයි තේරෙන්නේ මේ රටේ ඒශපාලඥයෝ මේ රටේ හොස්පිටල් ටික හදලා නැහැ නේද කියලා තේරෙනවා. මම බොක්කෙන් කතා කරන්නේ මේ වේදනාවක් මට දෙනවා. අපිටම නවලෝක වගේ ආසිරි වගේ එහෙමනේ ලංකාව ලෝකේ හොස්පිටල් හැදෙන්නේ. මේකයි මේවා අර අම්මල පාරවල් මේ ඇඳවල් වල දාලා බිම දාලා මෙහෙමනම් මේ රට තියෙන්නේ. ඒකට මට වෙන සරච්චන්සීට පිළිදී දැක්කම මට දැනුනේ. ඉතින් මම මේ වේදනාවයි මම ප්‍රකාශ කරන්නේ. හැබැයි කාර්ය මණ්ඩලේ සැහැන්න මහන්සි වුණා. අපේ අපේස් දෙකට දැක්කා. ඒගොල්ලෝ මහන්සි වුණා. ඒගොල්ලෝ මහන්සි වුණා. ඒගොල්ලන්ට පුළුවන් නේද? ඒගොල්ලෝ පුළුවන්. නමුත් ඊට වඩා ඒ සිද්ධිය දිහා උපකරණ ආරෝපණය උපකරණ தත්ත්වය නැහැ. මම විශේෂයෙන් ජාතික රූපාණ්ඩි ස්තුතිවන්ත වෙනවා එක දෙයකට. මොකද සරච්චන්සරි කියන්නේ එක නාලිකාවට අයිති කෙනෙක් නෙමෙයි. සමස්ත නාලිකාවල එයාගේ දේවල් දැනුත් යනවා. නමුත් එයා ගැන සිහි වෙලා මෙම අවස්ථාවක් ලබා දීපු එකට ඔබතුමාට බොහොම ස්තුතියි ජාතික රූපවාහිනියට ජාතික මෙහෙවර ජාතික මෙහෙවර නමුත් ජාතික රූපවාහිනියට සරච්චන්සිරි අපි ඔක්කොම එදා ඉඳන්ම අපිට වෙන නාලිකාවලින් මොනතරම් මුදල් ආදාර තිබුණත් අනේ ජාතික රූපවාහිනිය වැඩක් නේ ඒක මුදලක් අඩු වුණත් නැතත් අපි ජාතික රූපවාහිනිය වෙනුවෙන් හරියට පිනේ සිටියා නමුත් තරහ වෙන්න එපා ඒකට ඒකට පුටු වලට ඒ ආදරේ තිබුණේ නැහැ අපිට තිබිච්ච ආදරේ ඒ වටාව පුටු වලට තිබුණ නෑ ඒක මම බය නැතුව කියනවා අපි යෝගී දේවල් වෙන වෙලාවක කතා කරන්න ඕන දේවල් හැබැයි කොහොම වුණත් ඇත්තම කියනවා නම් මේ මේ කාර්ය සඳහාම අද මේ වෙලාවේ පැය භාගය වෙනත් නීතිමය වැඩසටහනක් තමයි අපි පෙළගස්සලා තිබුණේ නමුත් මේ වැඩසටහනේ ප්‍රධානි අධීක්ෂකවරයා තීන්දුව කරා නෑ මේ වෙලාවේදී අපි මේ නීති වැඩසටහන ලබන සතියට කල් දාමු ඒ නිසා මේක තමයි කාලින වැඩසටහන කියලා ඔබ දෙදෙනාට ආරාධනා කළා ඒ වැඩසටහන එහෙම කළා ඉතින් මම හිතන්නේ අපි ජාතික රූපවාහිනියත් එක්ක සමීපව හිටපු කලාකරුවන් අපිත් එක්ක වැඩ කරපු කලාකරුවන් ඔවුන්ගේ රංගනය ඔස්සේ ජාතික රූපවාහිනිය ජනප්‍රිය වෙලා තිනවා ඒ වගේම මුදල් හම්බ කරලා තිනවා ඒ ඔක්කොමත් එක්ක අපෙන් කළ යුතු කෘතගුණ සැලකීමක් තමයි ඒ අය වෙනුවෙන් මේ කරන තියෙන නිසා මම හිතන්නේ ඒක ස්තුති කළ නොයුතු එහෙත් අපේ යුතුකමක් ලෙස මාසල කරා අන්තිම සරච්චන්ද්‍ර මහත්තයාගේ වචනේ ඉස්සලා කියන්න බැලුවා ඔබත් දුරුව ගිය කල නියමයේ ලෙසට දමා යන්න බැරි කිසිවක් මට තේරෙනවා කියද්දි මම හාරවිසුනත් වගේ හිතර දෙන්නේ මොකද නෑ මොකද ආයි දාල යන්න මට මගේ ජීවිතේ යාළු හොඳම යාළු දෙන්නෙක් ඉන්න එක්ක අනිත් යාළුව වෙන පස්සේ ගියන්න ඉතින් මේ ඒ යාළුව ගියා ඉතින් මම තාම ආගේ බොඩි එක බැලුවෙත් නැහැ අපි එලියටලා ඉතින් අපි කරන්න ඕන දෙයක් කරනවා අවසානයේ මෙහෙම සටහන් කරමු මේ කලා කලුවෙක් සහ කලා ශිල්පියෙක් කියලා කියන දෙන්නේ එහෙනම් වචනේ පරිසමාප්තාර්ථයෙන්ම සරච්චන්සේ කියලා කියන්නේ කලා කරුවෙක් කියන එක මානව හිතවාදී සමාජයට වැඩදායි කෙනෙක් කියන එක අවසානින් සටහන් කරනවා. හොඳයි. ඒ කතා බහට මා කිසිවත් එකතු කළ යුතු නැහැ කියලා මා හිතනවා. බොහොමත්ම ස්තුතියි ඔබ දෙදෙනාට. අපි මේ වෙලාවේ ජාතික රූපවාහිනියේ කනගාටුව ඒ වගේම ප්‍රකාශක නතරම ඔහුට තියෙන අපේ ආදරය මේ ඔස්සේ ප්‍රකාශ කරනවා. බොහොම ස්තුතියි මේ වෙලාවේ කාර්යබහුල වෙලාවක් ඔබ එතන සිටිය යුතු කියලා දන්නවා. සම්පත්තියට කොහොමද දෙන්නම. සම්පත්තයටත් ඒ වගේම චාන්සිරටත් අපි ගොඩාක් ආදරේ. ඉතින් නිසා තමයි මේ කාලය අපි වෙන් කරබොමු සුදු. හයි බෝල්. එමනම් ඒ අංගයත් එක්ක අද දවසේ අපි නුගසවන මෙසේනි මාවටපත් කරනවා. හෙට උදෑසන නැවත ඔබ හමුවන බලාපොරොත්තු ඇතුව සමු ගන්න. ඔබට බොහොම ආශිර්වාදමත් දවසක්.